සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා වෙනදාගේ මතත් එකතු වෙලා ඉන්නේ UV hub එකකින් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. Heroku account එක හරියටම ක්‍රියේට් කරගන්න විදිහ තමයි අද වීඩියෝෙන් කියලා දෙන්න යන්නේ. මේකට ඔයාලට රුපියල් 50ක් වගේ පොඩි මුදලක් ගෙවන්න එනවා. ඒ ටික මම වීඩියෝ එකේ මැදදී කියලා දෙන්නම්. දැන් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා Heroku Sign Up කියලා සර්ච් කරගන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඔයාලට මේ වගේ තැනක් එයි. ඊට පස්සේ මෙතන පොඩ්ඩක් පල්ලෙන් දෙනවා Heroku account කියලා තැන. එන්න ඒක ටච් කරන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකේ link එකක් දාලා තිනවා. එතනින් ඔයාලට එන්න පුළුවන්. හරි ඔයාලා මේ වගේ තැනකට එයි. ඔයාලා මෙතන මුලින්ම ඔයාලගේ නම දෙන්න ඕනේ. මෙතන මම උදිත් කියලා ටයිප් කරලා යටින් විමල්ස් කියලා ටයිප් කර ගන්නවා. හරි දැන් ඔයාලා මෙතන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න ඕනේ. මම මෙතන මගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙනවා. එතන යටින් තියෙනවා කම්පැනි නේම් කියලා එකක්. එතෙන් ඔයාලා කැමති එකක් දෙන්න. මම එතන මයික්‍රොසොෆ්ට් කියලා ටයිප් කර ගන්නවා. ඊට යටින් තියෙන එකට ස්ටුඩන්ට් කියලා දෙන්න ඔයාලා. මේක සිලෙක්ට් කරගන්න එක. ඊට පස්සේ ලැන්ග්වේජ් එකට ඔයාලා මෙතන Python කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන ටික් එක දාගන්න I'm not a robot කියන එකට. හරියට ඔයාලට මේ විදිහට වෙරිෆයි කරන්නේ. මෙතන ඔයාලා උඩින් තියෙන නමට දාලා ෆොටෝස් ටික සිලෙක්ට් කරගන්න තියෙන්නේ. හරි දැන් මම වෙරිෆයි කරගන්නවා. හරි දැන් මෙතන create an account ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මේ වගේ තැනක් එයි. ඔයාලා එතනින් බැක් වෙලා ඔයාලගේ Gmail app එකට යන්න. ඔයාලා දුන්න Gmail එකට මේල් එකක් ඇවිල්ලා ඇති Heroku එකෙන් මේ විදිහට. ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ link එකක් ඇවිල්ලා ඇති. ඒක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එයි. පාස්වර්ඩ් එකක් දෙන්න තියෙන්නේ මෙතන. උදාහරණයක් විදිහට මෙතන මම දැන් ටයිප් කරන පාස්වර්ඩ් එක ඔයාලට පෙන්වන්නේ නැහැ. ඔයාලට මේ උදාහරණයක් විදිහට මේ වගේ පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්. ඔයාලා මෙතන උඩින් ටයිප් කරන පාස්වර්ඩ් එකම හරියටම යටිමුත් ටයිප් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන හරි 3කට එයි. ඊට පස්සේ මෙතන හරි 3කට වුණාට පස්සේ set password කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ වගේ තැනක් එතන මේ බටන් එක ක්ලික් කරගන්න. හරියට මේ වගේ තැනක් එයි. මෙතනින්දී ඔයාලා Gmail එකේ password එකයි දෙන්න තියෙන්නේ. දැන් අර ටයිප් කරගත්ත එක. හරි දැන් මම මේ Gmail එකේ password එක දාලා මෙතන login වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ තැනක් එයි. මෙතන continue බටන් එක ඔබන්න. ඊට පස්සේ මේ වගේ තැනක් එයි. මෙතන ඔයාලා උඩින්ම තියෙන බටන් එක ඔබන්න ඕනේ. හරි දැන් මෙතන ඔයාලා ටයිප් කරගන්න එකක් එයි. මෙතනින් ඔයාලා බැක් වෙලා Authenticator app එක ඩවුන්ලෝඩ් කරන් ඕපන් කරගන්න. මම link එක description එකේ දාලා තියන්නම්. හරි මේ app එක ඕපන් කරාට පස්සේ ඔයාලට යටම තියෙන නිල් පාටින් බටන් එක add an account කියලා. ඒ බටන් එක ටච් කරාම කෝඩ් එකක් තියෙයි මැදට වෙන්න. ඒක කොපි කරගන්න. ඊට පස්සේ ඉතින් බැක් වෙලා අර සයිට් එකට මෙන්න ඔයාලා. ඊට පස්සේ මේ ටයිප් කරගන්න තිබ්බ දේ ඒක පේස්ට් කරගන්න. ඊට පස්සේ මේ දකුණු පැත්තේ connect බටන් එක ඔබන්න. හරි දැන් ඔයාලට මේ වගේ එකක් එක්ක මේ විදිහට මැසේජ් එකක් එයි. ඒක ඔබන්න. ඊට පස්සේ app එක ඕපන් වෙනවා. එතනින් ඔයාලා connect කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ මෙතන go it ඔබන්න. ඒ app එකෙන් එතන රෙකෝඩ් කරගන්න දෙන්නේ. ඒකයි කළු පාටින් පෙන්නන්නේ. හරි දැන් අර ඔයාලා හිටපු සයිට් එක රීෆ්‍රෙෂ් වෙලා දැන් ඔයාලා මේ වගේ තැනකට එයි. හරි ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට ආවට පස්සේ ඔයාලට දැන් මෙතනින් මුකුත් කරන්න දෙයක් නැහැ. දැන් ඔයාලට තියෙන්නේ ඔයාලා ලොග්ුණ Gmail එකේ password එක මට WhatsApp එකට එවන්න. ලොකු මුදලක් ගන්න රුපියල් 50ක හච් කාඩ් එකක් විතරයි ගන්නෙ. මගේ WhatsApp නම්බර් එක description එකේ තියෙනවා. එතනින් මැසේජ් එකක් දාන්න පුළුවන්.